කොළු සිනිකා මේකට එන්න කලින් මම පොඩි නෝට් කෑල්ලක් දෙනවා පොඩි නෝට් කෑල්ලක් දෙනවා මුතාලට मार्ग समीकरण अति बहुत दूसरे पट्टा मूल तूने गुणित मूल देख वेन वेन वेड मूल देखा वेन वेन वेड अरे इतना बड़े उत्तर है सवाल है ना सी बेदी में मूल तूने एक तू चल मूल तूने गुनी तेर सवाल ना है कि ना डी बेदी में तो वो ना मैजिक को गया हम बरसी कोई में उत्तर है अरे एक मंग खेला देन ना नहीं का दैना के ना तमाय में गाना हादर एक गाना दान नहीं थी एक तो में गाना हादर बेटा प्रश्न अरे गलत समी गलत समी
අද දවස හරියට පාවිච්චි කරලා මේ ගාන ඉගෙන ගන්න ඒ ඇති. හරියට මේ මේක පස්සේ එළවලා මේක ඉගෙන ගන්න ඒ ඇති. ආයෙ වෙන මොකුත් එහෙම අවශ්‍ය නැහැ පුතා. මේක හරියට ඉගෙන ගත්තා නම් මේ කන්සෙප්ට් එක වලට දාත්තනේ ඒ ඇති. ඉවරයි ඉවරයි කියන්නේ. නැහැ මේ මූල ගුණිතය නෙමෙයි පුතා. මූල දෙකක ගුණිතය. මූල දෙකක වෙන වෙනම ගුණිතය. හරි. නැහැ ඒක දැන් එන විදිය තේරෙන්නේ නෙමෙයි මොකද්ද මේ වෙන්නේ කියලා. හරිද දැන් මේ මේක හරියටම දේන්නේ මොකක්ද මේ වෙන්නේ කියලා මම කිව්වට පස්සේ දැන් හිතන්නකෝ මේ ගණිත සමීකරණයේ මොකද වර්ගජයට මම මේක ඔප්පු කරලා දෙන්නේ මම ඇත්තටම ගණජයටයි චතුර්ජයටයි පන්ති ඔප්පු කරලා දෙන්නේ නමුත් දැන් මෙතන අලුතෙන් පන්තියට එනවා නම් හරිය මේක කවුරු හරි බලන එකෙක් ඉන්නවනේ ඔහුගේ වැදගත්කමට ලියන්නේ මේ මම පන්ති ඔප්පු කරපුවා තමයි නැවත ලියන්නේ මෙයාගේ මූල තුන හිතනවා පුතේ ඇල්ෆා බීටා තීටා කියලා හරි ඊට පස්සේ මම වෙනම ලියනවා ඇල්ෆා බීටා තීටා මූලවල වර්ගජ සමීකරණ මොනවාද ඇල්ෆා බීටා තීටා මූලවල වර්ගජ සමීකරණේ මම වෙනම ලියනවා හරි ඒක ඕලෙවල් දෙනම පාවිච්චි කරලා ලියන්න පුළුවන් මේ ලියපු එක තේරුම් නැත්තම් කවුරු හරි මට කියන්න අම්මට සිරි ඒක මට තේරුම් නැහැ කියලා මට කියනවා මූසර් මට ඒක තේරුම්නේ නැහැ. ඔගේ එකක් තේරෙනවා කියන්නේ. එහෙම අවුලක් නැහැ. හරි. මූල දෙකක් ගන්න එක උදේ මේ දෙක විතරයි ගන්න. බලන්න මේ වෙන්නේ. හරි. මූල දෙකක් නම් මේ දෙක විතරයි. ගුණිත දෙකයි ගුණිතය බිංදුව. හරි. x වෙන ඇල්ෆා වරක් x වෙන බීටා බිංදුව. මූල දෙක නම් මූල තුන නම් x වෙන ඇල්ෆා වරක් x වෙන බීටා වරක් x වෙන තීටා සමානයි බිංදුව. හරි. ඔන්න මම ඕන එකක් පැහැදිලිගෙන ආවේ කොහින්ද කියලා. x සමාන ඇල්ෆා සමානයි බීටා නැත්නම් මම එකපාර ලියන්නම් x ඍණ ඇල්ෆා සමානයි බිංදුවයි x ඍණ බීටා සමානයි බිංදුවයි x ඍණ තීටා සමානයි බිංදුවයි එන්න මේ වරහන් තුන හරි ඇදෙද ಗುಣ කරාම ඔය විදිහට එන හරි එදයි ගණිත සමීකරණ හරිද දැන් මෙතනින් හැදෙන්නේ ගණිත සමීකරණයක් තමයි දැන් මේක වැඩි කරගන්න वैडी करना एक्स वर्ग ऋण हम ये देना होते पुलिंग वैडी कर ये देना मेतन एक्स में दी का समान है बिंदु अरे तब मे का वैडी करना मे की हम एक्स का लेबा दे रखे देना एक्स का लेबा दे रखे देना अरे इधर बसे तू का मे एक्स वर्ग का पदे वैडी करना थीटा के अन्य नो ऋण थीटा एक्स वर्ग के अरे हिमी ने करो मैं एक्स वर्ग की वैटी करा एक्स के तब मैं एक्स वर्ग की वैटी करा ऋण थीटा के तेरे ने ता आंदा इधर से मैंने मैं ऋण अल्फा धन बीटा एक्स के ना पते वैटी करना एक्स के ऋण अल्फा धन बीटा एक्स के ना पते वैटी करना एक्स के तेरे ना ऋण अल्फा धन बीटा एक्स वर्ग के ठीक है बस से मैंने मैं बादे ऋण अल्फा धन बीटा एक्स හරි ඍණ ඇල්ෆා දන බීටා x වැඩි වෙනව ඍණ තීටා එක. එතකොට ගණන් නේද දල තීටා වරක් ඇල්ෆා දන බීටා x කියන්නේ. හරි. තව වැඩි කරන්න දෙන්නේ මෙන්න මෙයා විතරයි. ඇල්ෆා බීටා x x ඍණ ඇල්ෆා බීටා තීටා. සමානයි බී. හරි. දැන් මෙතනින් බලන්න හැදෙන්නේ මොකක්ද කියන්නේ? x වර්ග alpha theta beta theta alpha beta x ඍණ alpha beta theta සමාන වෙන්නේ හරි සින් එකේ ඉන්න ගැම්මෙන් ඉන්න මෙතෙන්ට වෙනකම් පැහැදිලිද කියන්නේ අවුලක් තියෙන නම් කියන්නේ හිතපාණි කියන්නේ සවට තේරෙන්නේ නැහැ. මම කැමති එහෙම වැරදි තියෙන දැන් අඳුරගෙන ඒක හදාගන්න මිනිස්සුන්ට මම කැමති. හරි. හරි. එලකින්. මෙතෙන්ට නම් අරුදයක් නැහැ. හරි YouTube එකේ පොඩි ඩිලේ එකක් තියෙනවා. ඒ හින්දා මං හිතන්නේ Zoom එකෙන්
තමයි මම ප්‍රතිචාර ගන්නෙ. හරි මෙතෙන් දෙක අවුල. දැන් අපි ගන්න සමීකරණ දෙකක් තියෙනවා. එකක් අපේ බේසික් සමීකරණේ ax ගානේ ओके ठीक है ना अरे देवनी एक बड़ा हेडर कर गया था अभी एक्स का नहीं एक्स देवनी පළවෙනි එකේනාගේ මූලත් පුතේ ඇල්ෆා බීටා තීටා තමයි දැන් මේව පටන් ගන්නකොට කියන මේකේ මූල ඇල්ෆා බීටා තීටා හරි එහෙනම් මූල ඇල්ෆා බීටා තීටා ආ මේ මෙන්න මෙතන මේ උදලා පොඩ්ඩ හදාගන්න දැන් ගන්නට ගන්න ඉතින් හදාගන්නවා රත් පැරෙන්න මම දෙන්නේ මේක ඊට පස්සේ මෙයාගේ මූල अल्फा बीटा बीटा होता है पेन देखो मतलब है ना मैं इकाई देखा है समीकरण में देखा समान है बिल्कुल अंदर ही दूसरे तरह इकाई देखा है समीकरण में देखा मतलब है ना कोई समान है मतलब क्या नहीं इकाई देखा है समीकरण में देखा समान है मतलब क्या होता है इकाई देखा है समीकरण देखा समान समान है समीकरण में देखा समान है ना भौतिक विनाश नहीं है भौतिक विनाश मतलब बात सब भौतिक विनाश मित्र एक्स का नहीं दिया दिन में एक्स का नहीं सांगोड़े की दिया दिया मित्र दिन एक एक का समान है दिन का अपने एम के अंदर मित्र दिन रिनाल बताने बी ना दाना दी था मित्र दिन बी अरे सर मित्र एक्स के साथ बोला क्या दिए ने अल्फा बीटा थीटा मित्र दिए ने सी इन्हें मैं समीकरण देखा समान है अरे समान है है वे इक्का में मूल दिए मैं इन्हें तार के अधीन आवे ने मैं ही का इक्का हार देकर समीकरण समरूपी बेविंग समरूपी समरूपी बेविंग अनुरूप सांगुल तो अंतर अनुरूप संगुणता अतर अनुपातय नियतय की अरे कहा देखे समीकरण समरूपी बेबी अनुरूप संगुणता अतर अनुपाते नियत अनुरूप संगुणक के किया ने मैं आगे एक्स गले संगुणक के एक वे ना कोट मैं आगे एक्स गले संगुणक के ये वे इना ये वाला तरह अनुपाते नियत है එක මෙයාගේ අනුපාතය කියන්නේ 1 බෙදීම a මෙයාගේ ඍණ ඇල්ෆා දන බීටා දන තීටා බෙදීම b හරිද මම මේ ලියාගෙන යන්නේ x ගණනේ සංගුණ මෙතන ලියලා තියෙන්නේ x වර්ගයේ සංගුණ හරිද ඊට පස්සේ x ගේ සංගුණක ඇල්ෆා බීටා ඇල්ෆා තීටා x के साथ मैं आगे के साथ बोले कि c मैं आगे ठीक ना अल्फा बीटा थीटा अरे हैवी लोड पता नहीं है तो x अरे c में क्या हैवी लोड तेरे नाम इतने का गेमिंग इन पट्टा पॉइंट है खरी पार्क जो नहीं है जाने සමානයි a දෙකම එක. එම නිසා alpha දන beta දන theta සමානයි b දෙකම එක. හරි. ඒ විදිහට පුතා
මම කියන්නේ ඔයගොල්ලෝ කරගන්න. හරි. හරි. මෙන්න මේ දෙන්න සමාන කරලා. මේකෙන් එනවා මූල එක. මූල එක. හරි. ඊපස්සේ මේකයි මේකයි සමාන කරලා. මම මෙතන ඉඳ ප්‍රශ්නයක් තියෙන තරම මම ඕන කරලා බලන්න. ඕන මේ අපි මේක දෙන්නේ. වෙන වෙනම ගුණිත. මූල වෙන වෙනම ගුණිත. වෙන වෙන. මේකයි මේකයි සමාන කරනවා නම් ඉතින් ඒක මූල ගුණිත. उदाहरण අරගේ අන්තිම එක සමාන කරන්න. හරි. ඔන්න දැන් ප්‍රතිඵල හතර ගත්තා. හරි. සුළු ප්‍රතිඵල තුනක් ගත්තා. මම මේක උදාහරණයක් කියලා දෙන්න. හරි ලෝකේ ඉන්නේ. හරි ඉක්මන ලියගන්න. ඉක්මනට අවසන් කරන්න. उत्तर उत्तर अंतिम उदाहरण मन बेन शुरू कर शुरू कर चट कर ඔදින් ගණන් සමීකරණයක් සාද කඩාගෙන දෙන්නේ. මේක දිගහැරලා බලද්දි ඉක්මන. අවුලක් ගියත් YouTube එකේ තියෙනවා. හරි. ඉක්මනට සුළු කරන්න මේ සමීකරණය. ඉල්ලපු කෙනාම සුළු කරා. ඉල්ලුවනේ ගන්න උදාහරණයක් ඉක්මනට සුළු කරා. भाग्य अरे अब ठीक है नितमो x1 x2 x3 के हम मटे කියන්නේ x1 දන x2 දන x3 කියන්නේ කීයද කියලා මේකෙන් බලන්න මූල ටික එකතු කරලා මොකද වෙන්නේ 1 භාගය 3 උත්තරේ දාන්න කීයද වෙන්නේ උත්තර දෙන්න මට මේක බලන්න
ඇක්ටිව් වෙනවා වගේ දාන්න අන්න ඒක නැත්තම් ගල උත්තර දාගෙන දාගෙන යන්න කොහොමදයි කියෙන්නේ මෙතන එකතු කරාම 3 1 4 8 9 බෙදීම දෙකයි බලන්න 9 බෙදීම දෙකයි අවුලනේ එලකිරි එහෙනම් මූල 3 එකතුව නේද මේ ආවේ මූල තුනේ එකතු වෙනවා. නමේ විදිම දෙකයි. ඊට පස්සේ මම යනවා අර්ථ වෙක්ටි. හරි. මම මේකෙන් පස්සේ ගන්න යනවා. හරි. අර්ථ වෙක්ටි. මොකද අර්ථ වෙක්ටි? හරි. අර්ථ වෙක්ටි මේකයි. හරිද? මෙයාගේ මූල ඇල්ෆා බීටා තීටා නම් මේකට එන්නේ මොකද උත්තරේ මූල තුනේ එකතුව හරි මම මේ ළඟ ත්‍රිකෝණමිතිය ගන්න කරේ 2005 ත්‍රිකෝණමිතිය ගන්න කිව් මේ කිව්වා මූල තුනේ එකතුව මොකද මූල තුනේ එකතුව මේකට අදාළව ඍණ b බෙදීම a වෙනවා හරි දැන් අපි හදාගත්ත සමීකරණයක් තියෙනවා मेके ए किया ने बुद्धे देखा है, बी किया ने रुना नाम है, सी किया ने दहाय है, डी किया ने सुना है, तब मेका आदेश करेगा तो मूल तूने एक तो, हाँ रुना बी बेदी में ए, तब क्या नुक्ते, नाम है बेदी, अरे इन्हें एक्सपान आप इधर बेने दे मम्मी क्यों हुई, अरे निकांग आप इधर मेके मूल तूने देने के ने कही लेकर तो ඍණ b බෙදීමේ ඊට නම් a බෙදීම දෙක අපි එහෙම දන්නේ නැතුව නේද අපි දැන් මේ තු මේව සමීකරණය දුන්නා කියලා අපි දන්නේ නැනේ මූල මම මේ හදරන්නේ දුන්නේ හරි එහෙනම් මේකේ මූල එකතුව ඍණ b බෙදීමේ එහෙනම් මතක තියාගන්න ඕනෑම ඝනජයක චතුර්ජයක පංචජයක සත්ජයක හරි අෂ්ටජයක හරි මූල එකතුව අරුත් හරි ඊසම ඍණ බෝ පැහැදිලිද වැඩි දැන් දේමාලේ සින්නේ හරි මට මේ මේක දිහා බලලා කියන්න මූල තුනේ ගුණිතය කියලා මේ මේ සමීකරණය දිහා බලන මට කිය මූල තුනේ ගුණිතය කියලා ඍණ d බෙදීමේ මතක ඍණ d බෙදීමේ දැන් 3 බෙදීම 2 හරි මම මූල තුන වෙන වෙනම හරි කියන්නේ දැන් ප්‍රබින්න මූල තුන වෙන වෙනම ගුණ කරා වෙනවා හරි හොඳයි හරිද දැන් මේක මේක දැනගෙන යන්න හරි अरे ඔගොල්ලෝ මේක කරලා බලන්න try කරලා බලන්න කියලා එනවා හරි ගිරිත් try කරලා බලන්න මේකේ මූල කීයක් තියෙනවද කියන්න මට මේ ඇදෙන සමීකරණේ මූල කීයක් තියෙනවද හතරක් තියෙනවා හරි අපි හිතමු මේ මූල හතර මෙයාගේ කියලා මෙයාගේ හිතන මූල හතර හරි එහෙනම් මේ මූල හතර එකතු කරාම නේ උත්තරය අපිට ගන්න පුළුවන් මූල 4 ගුණ කරාම ගේන උත්තරය ගන්න පුළුවන්. හරි මූල 2 ගානේ මූල 3 ගානේ ගුණ කරාම එන උත්තරය ගන්න පුළුවන්. හරි. මෙතන කරන්න දෙන්නේ අර විදිහට සාධනය කරන්නේ. හරි. මම දැන් එක ලොකු වෙලාවක් ගන්න එපා. මොකද මේක මේක ඔප්පු කරන්න මේ වගේ දරු මට්ටමට අරන් යන්නේ නැහැ. මම දැනගෙන තියාගන්න මේවා සියල්ල ඔප්පු කර හැකි. හරි. හරි උදාහරණයක් ලියාගන්න ඉක්මනට. ආ විභාගයේ සාධනය කරන්න ඕනේ. දෙන්නේ නැහැ බය වෙන්න එපා හරි දැන් ඔයාලට එක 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 ඔළුවට අවුලක් යනවා මේ වගේ ලොකු තඩි එකක් දුන්නාම ඊතන විභාගේ සාධනය කරන්න ඕනේ එහෙම සින්නේ නැහැ හරි එහෙම ඕනේ නැහැ දැන් මේ විභාගේ සාධනය කරන්න දෙන්නේ නැහැ නමුත් මේ ප්‍රතිඵලය පාවිච්චි වෙන විදිය දැනගන්න මේක ප්‍රැක්ටිකල් කොහොමද එන්නේ කියලා දැන් අපි යනවා 2015 ට හරි මේ සෑහෙන මතපේතර සුදුදුනු ගාලක් හරි 2015 කියන්නේ ගොඩාක් ළමයි හදලා තිබෙන්නේ නැති අඩුම ප්‍රතිචාරයක් දක්වමු ගන්න.
ඒක බරපතල තැන තමයි විභාගෙදී යන්නේ ළමයි මේ ගන්න හදන්න අර ඇල්ෆා දාලා බීටා ලියලා ඇල්ෆා බීටා ලියලා මූල එකතුව හොයලා මූල ගුණිතය ලියලා එහෙම ලකුණු ටිකක් හොයාගන්න බලන් තමයි යන්නේ එක්සත් හරි එහෙම අරමුණක යන්නේ එහෙම අරමුණට ගිහිපුවාට කර ගියා ගන්න දෙයක් නැති වුණා මේ ගන්න මෙහෙම දුන්නා හරි gx fx fx gx හා hx fx capital capital gx capital hx බහුපද තුනක් පහත දෙක්වේ x මාත්‍රේ හතරක් වෙනවලු ඒකේ කියනවා මෙයා x වර්ග වෙන alpha x දාන එක ඔව් x වර්ගය වෙන beta x දාන එක අර මේ දෙන්නේ උඩ දෙන්නේ fx යට තියෙනවා gx කියලා එකක් 6x වල 4 වෙන 35x වල ගණය දාන 62x වර්ග වෙන 35x දාන හරි දාන හරි මට කියන්නේ ඊයේ තිබ්බ පේපර් ඩිස්කෂන් එකකට ගිහින් ඉතපය කවුදින් ඊයේ රෑ තිබ්බ ස්පෙෂල් PO පේපර් ඩිස්කෂන් කරන්න මම හරි ඒක ගාන හැදුවා මම පළවෙනි ගාන තිබ්බ OPO එකේ ඒ කොටසේ පළවෙනි ගාන මම හැදුවා ඊයේ ඒක රිටපෙන් කවුද මෙතන ඉන්නේ ඉන්නවද ඒකේ මම කිව්වේ නේද හතරවෙනි මාත්‍රියේ සමීකරණ විසඳන මෙතඩ් එක මතකද හතරවෙනි මාත්‍රියේ සමීකරණ විසඳන මෙතඩ් එක ඒ මෙතඩ් එකෙන් මේක විසඳන්න පුළුවන්ද නැද්ද කියලා මට පොඩ්ඩක් කියපන්. ආ. දැක්කනේ. ඒක මං කිව්වනේ x අතර ධනයක තියෙන්න ඕනේ කියලා. හරි. 6ක් එළියට නැද්දා x අතර ධනයක හැදෙනවා. දැන් මං කියවනේ x ගණයේ සහ x ගේ සංගුණක ප්‍රතිවිරුද්ධ වුණත් සමානවත් අවුලක් නැහැ විශාලත්වය සමානයි. තේරෙනවනේ? නිකන් කටකාරවට නෙමෙයි කියන්නේ. හරි. ඉතින් ඩිස්කෂන් එකේදී මං කිව්වනේ 4 වෙනි මාත්‍රියේ සමීකරණ විසඳන්න පුළුවන් කියලා. විභාගෙදී ඕනේ නම් හරි දැන් මේ මේකේ මූල හොයන්න කියලා කියනවනේ fx සමානයි බිංදුවේ මූල සොයන වගේ සින්නක් කියනවා හරි එනයි නෝ අනුක්‍රමයකින් කියලා නැත්තම් හදන්න පුළුවන් ඒක හරි ඒකම විශේෂ හේතුවක් සහිතව මම තමයි අන්තිම උඹට මතකයි මම ගානක් වෙනම ඉලස් කළත් හදලා බෙන්න හැදෙන්නේ නැහැ හරි මට මතකයි x 4 දාලා 7 වගේ එකක් දාලා මම හදලා බෙන්න හැදෙන්නේ නැහැ කියලා කිව්වම හැදෙන හරි හැදෙන්න නම් මේ ෆෝමැට් එක දිනුනේ ෆෝමැට් එක මේකදී හරි. හරි ඒක උගන්වන්නේ නිකන් නෙමෙයි කියන එක තේරුම් ගන්න. හරි. x 4 දාන x වර්ග දාන එක. මෙතන තියෙන උත්තර x 4 දාන x වර්ග දාන එක. ඕකයි. දැන් ඔන්න බලන්න දෙන තර්කය. හරිද? fx සමානයි බිංදුව හා gx සමානයි බිංදුව සඳහා සමාන මූල පවතී. එකම මූල තිබේනවා. එකම මූල තිබේනවා. සඳහා එකම මූල තිබේනවා. ඇල්ෆා සහ බීටා මූල වශයෙන් නැති වර්ගජ සමීකරණය මේකම වෙන්නවා. බලහංකො කරකවන කරකැවිලි. මේ සමීකරණ දෙකට එකම මූල තියෙනවා නම් මේ සමීකරණ දෙකට එකම මූල තියෙනවා නම් මේ කොහෙවත් නැති ඇල්ෆා බීටා මූල වශයෙන් නැති වර්ග සමීකරණයක් අහන්න. හරි. බලන්නේ ගන්න මේ තර්ක දෙන තැන. ඒක පාට දෙනවා පොල්ලෙන් ගෙවෝගේ එහෙම දෙනවා. හරි මේ දෙන්නට එකම මූල තියෙනවා නම් මේක මේ දෙන්නට එකම මූල තියෙනවා නම් ඇල්ෆා බීටා මූල වශයෙන් නැති වර්ග සමීකරණ. මේක දැක්ක ගමන් මොකද වෙන්නේ ළමයි? බය වෙනවා. උදලම බය වෙනවා. බය වෙලා කර ගියා ගන්න නේ නැති වෙනවා මේ මේම එකක් වෙනවා fx සමානයි බිංදුව හදාගන්න හා fx සමානයි බිංදුව බය වෙන්න එපා අන්න ඒක වැඩි කරගන්න එතකොට මොකක් හරි තේරෙයි x 4
ऋण बीटा एक्स गाने धन एक्स वर्ग ऐसे मेक वैडी कर हम ऋण अल्फा एक्स गाने धन अल्फा बीटा एक्स वर्ग ऋण अल्फा एक्स धन एक्स वर्ग ऋण बीटा एक्स धन एक समान है अरे එක උඩ තවඩ පොඩි පැහැදීමක් එක්ක හදාගත්තොත් යක් විධිමත් විදිහට හදුවොත් x 4 ඍණ alpha ධන beta x ගණේ x වර්ග පද ගත්තොත් මෙතන x වර්ගය 2යි එකයි 2 දාලා alpha beta මම හිතයි මම හරි 2 දාලා alpha beta x වර්ගය ඍණ alpha දාලා beta x දාලා 1 සමානයි මෙන්න හරි මම අහනවා පුතේ මේකේ මාත්‍රය කියද මේකේ මාත්‍රය කියද හතර මූල කීයද තියෙනවද හතර ඒ මූල හතරම හරිද gx සමානයි බිංදුවක් තියෙනවා මේ දෙන්නේ fx සමානයි බිංදුව එහෙනම් gx සමානයි බිංදුවක් ලියනවා समीकरण මේක දෙක නම් මොකද තර්කය තර්කය 1 හා 2 සමීකරණ සමරූපී බැවින් හරි 1 හා 2 සමීකරණ සමරූපී බැවින් හරි සමරූපී බැවින් අනුරූප සංගුණක අතර අනුපාතයෙන් එපයි මේක සමාන කරන්න යන්න එපා මම දැක්ක සමාන උත්තර දෙනවා මම 6න් වැඩි කරනවා වගේ උත්තරයක් දෙනවා නෑ ඒ 6න් වැඩි කරන හරි 6න් වැඩි කරන සමාන කරගන්න පුළුවන් නමුත් එහෙම කරන්න යන්න එපා ඒ කියන්නේ fx 6න් වැඩි කරාම එහෙම කරන්න යන්න එපා හරි එහෙම නැතුව ටික අපි බුද්ධිමත් විදිහට උත්තර දුන්නොත් 1 හා 2 සමීකරණ දෙන එකම මොකද अनुरूप संगुण का अनुपाते समान ये अनुपाते समान कर निशा समय हाइंग वेडिकर एक तुरंत हाइंग वेडिकर बाकी खाता डिटर्मिनेंट्स निश्चय क्रम के क्रमी गिर क्रम के क्रमी समगामी समय के निशा देवी मात्र विचार देखे निशा इतना कल तुम्हारा संगुण संबंध कर अनुरूप संगुणक अनुपाते මෙයාගේ x ගණයේ සංගුණකේ ඍණ alpha ධන beta මෙයාගේ x ගණයේ සංගුණකේ ඍණ 35 හරිද මෙයාගේ 2 ධන alpha beta මෙයාගේ 62 මෙයාගේ ඍණ alpha ධන beta මෙයාගේ ඍණ 35 හරිද ප්‍රශ්නේ තිබුණ මතනවා මුල් ධර්ම හින්දා මෙයාගේ සංගුණකේ ඍණ sorry ධන 1යි संबंधिकाय
මෙතනින් සමීකරණයක් හදනවා ඇල්ෆා දෙන බීටා කියන්නේ 35 වෙදීම 35 වෙදීම ඊට පස්සේ පරික සමීකරණය අපිට ඕනේ 2 දාන ඇල්ෆා බීටා වෙදීම 62 සමානයි 6යි මොකද කියන්න එපා 6න් 1යි 2 දාන ඇල්ෆා බීටා සමානයි 62 වෙදීම 6 එන ඇල්ෆා බීටා සමානයි 50 බෙදීම 6යි. එහෙම නැත්නම් 25 බෙදීම. මෙන්න මේ දෙක අපි ගන්න. පැහැදිලි. මේ දෙක තාම පැහැදිලිව ගන්න. ඉතින් පුළුවන් තරම් පරිස්සමෙන් තේරුම් අරගෙන නැවත බල බල හරි. මේ මම මේ කරන මහන්සිය මේ කරන කැපකිරීමට වටිනාකමක් දෙන්න. හරි. ඉතින් ලංකාවේ හැමෝම ළමයි කම්බයින් මැස් කරන ළමයින්ට මේක වගේ දැන් මේක පට්ට වටිනවා. හරි. संबंध लंका अरे यहाँ अभी ये लेवल कर अभी गोटे की अभी निकाल नहीं है अरे अभी हम कर रहे हैं अभी ये लेवल करा अभी गोटे किया अभी कैंपस किया अरे अभी डिग्री का था हम कल अभी निकाल नहीं है अभी दान दे विदार मॉल ऐसे कोविड डे का आवाज अभी नहीं आती है इन ओवर लेट मामा क्या ने इन पुलवान तरह में पानी मीडिया रंग के लिए ईलांग सती है तीन दास हाई पेपर है पानी मीडिया दे अरे दास हाई पेपर एक करा नहीं तो बस गांड डेल अपन दागन में बैंकन लिया गन विवर नहीं करेगा කම්ප්ලීට් පේපර් එකම නම් ඩිස්කස් කරන්න බෑ ඒක බොරු කතා හරි මොකද දැන් YouTube live එක ස්ට්‍රීම් කරන්න පටන් අරගෙන දැන් වෙනවා විනාඩි 62ක් පැයකට වැඩි හරි පැයකට වැඩි ඔය පැයකට වැඩි නම් අපි කරලා තියෙනවා පැයකට වැඩි නම් අපි කරේ 11 අර ඒ කොටස ගණන් දෙකයි මේකට දාල තියරි ටිකක් කරා ඊට පස්සේ මේක හරි මම මතක තියාගන්න මම මොන ගාන හැදුවද මම ඒ ගානේ යන්න පුළුවන් පරාසෙ ඔක්කොම අරගෙන යන්න හරි හරි කියන්න බෑ अरे तो मिथन अपने मिथन गण को प्रतिफल दिखाती है मिथन गण को प्रतिफल दिखाती है ना प्रतिफल देख अल्फा धन बीटा किया ने तिस्पा विधि महाया अरे अल्फा बीटा किया ने मिता ने हरी शुरू करा था ना तो लाई समीकरण बारा एक्स इन बीटा समान है बिंदु है अरे तो बड़े हाँ एक्स वाले करेंगे अल्फा दन बीटा एक्स दन अल्फा बीटा समान है बिंदु पहले ही में तो ना एक्स वाले करेंगे अल्फा दन बीटा इस पाह बिंदु में आया एक्स अरे अल्फा बीटा वो बात कर रहा हूँ इसी पाह बिंदु में तो लाइक बिंदु समीकरण बिंदु समीकरण ඒ මොනේ highlight කළා වෙනම sorry bold කළා නේ දින 9 කියලා. ඒ කියන්නේ මොකක්ද? අර මං කිව්ව ක්‍රමයට හදන්න එපා. එනයි කියලා දින. හරි. දැන් මම බලව 9 හදන්න.
ඉක්මන් ලියා ගන්න මම මේ මතලක් දැම්මා. හරි මේක සාධක කැඩනවා. මොනවා සාධක වෙන්නේ? මේ සමීකරණය මම විසඳ ගන්නවා. පාඩම සමානයි බිංදුව. මේක සාධක කැඩෙනවා පුතේ. अलफा बीटा मूल समीकरण विसद अरे तो रेकिंग अलफा बीटा लबे ना ए अलफा बीटा क्या मित्र ने कहीं बोले पास से उन्होंने मार्ग समीकरण देखा कह देना अरे तो ऐसा समीकरण ने विसद कर दिया आप मित्र इंगिने तूना ये एक्स वर्ग कर रही ना ना ये एक्स दाना चुना समान है बिंदु हो देखाई एक्स बार कर रही ना पाई एक्स दाने एक समाने भी मैं वही ताऊ सांडलो भी सुनाने को लूँगा एक समाने एक है ना तुम्हारे ओ एक समाने चुना है अरे मैं तो नहीं है ना तो बोलो दावे तेरे इन्हें एक समान है बागे हो एक समान है देखा है अरे देखा एमनी सा जी एक समान है बिंदु ही मूल एक समान है बागे ही देखा है तूने नहीं कहा तूने वो तो है देखा ये रहा इन्हें इंगान आता नहीं क्यों बाहम अरे හරි එනෙන් ගන්න හදන්න කිව්වා ඔය දාන හද ඔක 10 15 හරි ඉතින් ඒ ලෙවල් পেපර් එකේ ගන්න කොහොම කරකවන්න පුළුවන් එහෙම කරකවොත් අපි දැනගන්න ඕනේ කිතාම බුද්ධිමත් වෙන්න හදන්න හරි ඉක්මනට ලියාගන්න ඉක්මනට ලියන්න